පුංචි තිරයේත් රිදී තිරයේත් එක හා සමාන දක්ෂ කඩවසම් රංගන ශිල්පියෙක් මේ වෙලාවේ මාත් එක්ක ඉන්නවා. ඉසිරු ලොකු හෙට්ටි ආරච්චි. ඉතින් අයියේ කොහොමද? Thank you very much ඔයා මට දීපු ඉන්ට්‍රොඩක්ෂන් එකට. ඉතින් අද සූර්ය සුළඟේ ප්‍රීමියර් එක මේ සුළඟ කොච්චර දුරකට කොච්චර කාලයකට හමනවද කියලා තීරණය කරන්නේ ආදරණීය ප්‍රේක්ෂක ඔබ. ඒත් එක්කම අහන්න ඕනේ මේ අපි වැඩිපුරම දැකලා තියෙනවා පොලිස් නිලධාරීන්ගේ චරිතවලට ඒ වගේ චරිතවල ටිකක් වැඩිපුර නැඹුරුතාවයක් තියෙනවා. ඒ සම්බන්ධව හරි එක්ස්පීරියන්ස් තියෙනවා නැත්නම් වැඩිපුර කැමති ඒ වගේ කැරක්ටර්ස් වලටද කොහොමද? නෑ මම ආසයි පොඩි වෙනස් විදිහේ අභියෝගාත්මක චරිත වලට පණ පොවන්න. ඉතින් මේකෙත් මට පොඩි වෙනස් විදිහේ චරිතයක් ප්‍රියන්ත කොළඹගේ මහත්මයා දුන්නා. සිනමාවේ වසන්තය උදා කරේ ආදරණීය ඔබ. සිරසට අපි විශේෂයෙන්ම මතක් කරන ධර්මයේ උදය දෙක ලංකා සිනමාව වෙනම තැනකට ඔසවා තැබුවා. ඉතින් බොහොම ස්තුතියි සිනමාව මේ වගේ දුරකට අරන් යන්න දායක වෙන සිරසට. ඉතින් ඔබ ඔසවා තැබූ සිනමාව ඉදිරියට අරගෙන යෑම මේ කර්මාන්තය ඇතුලේ සිටින අපේ වගකීමක්.